අපි දැන් ඉන්නේ ග්‍රෑන්ඩ් කැන්යන් වල. ඊයේ ග්‍රෑන්ඩ් කැන්යන් වල නැවතුණා. තව තැනක් තිබ්බ බලන්න ඒකත් බලලා යන්නම්ම කියලා. හැබැයි දැන් තියෙන කාර්යම තත්ත්වෙත් එක්ක අපිට යන්න විදියක් නැහැ. ඔයාලට පේනවා ගොඩක් ස්නෝ තියෙනවා. හොටෙල් එකෙන් එළියට යන්නත් බැරි තත්ත්වයක් තියෙන දැනට. ඉතින් අපි මේ පොඩක් කීම තත්ත්වෙ පොඩක් අඩු වුණාම අපි හිතනවා කෙලිම යන්න පුළුවන් වෙයි කියලා ලාස් වේගාස් වලට. ඉතින් බලමු මොකක්ද තත්ත්වය කියලා ඉස්සරහට. ග්‍රෑන්ඩ් කැන්යන් වලින් පස්සේ අපේ ඊළඟ නවතැන්පල උනේ ලාස් වේගාස්. ඉතින් අපි ග්‍රෑන්ඩ් කැන්යන් වල රාත්‍රිය ගත කරලා පහවදා උදේ නැගිටලා බලද්දි සම්පූර්ණයෙන්ම කාලගුණේ උඩු යටිකුරු වෙලා තිබ්බේ. හැබැයි වාසනාවකට ටික වෙලාවක් යද්දි පාරවල් ඔක්කොම ක්ලීන් කරලා අපිට ටිකක් අමාරුවෙන් වුණත් ග්‍රෑන්ඩ් කැන්යන් වලින් පිට වෙන්න අවස්ථාව ලැබුණා ලාස් වේගාස් දක්වා අපේ ගමන පටන් ගන්න. බලාගන්න පුළුවන් අපි පැය භාගයක් නෑ විනාඩි 15ක් 20ක් විතර අර හිම තියෙන පැත්තෙන් ඩ්‍රයිව් කරාට පස්සේ කොහොමද හිම අඩු වෙගෙන යන විදිය. ඒක හරිම පුදුම අත්දැකීමක්. දැන් පාර ගොඩක් හොඳයි. පාර දෙපැත්තේ තුවාගෙන බලාගන්න පුළුවන් හිම ගොඩක් අඩුයි මම කලින් පෙන්නුවට වඩා. එහෙම තමයි මේ ගොඩක් ඉක්මනට කාලගුණ වෙනස් වෙන. ඉතින් අපිට හැමදේටම සූදානම් වෙලා යන්න වෙනවා ගමනක් යද්දි ලංකාවේ ගමනක් යනවා වගේ නෙවෙයි. ග්‍රෑන්ඩ් කැන්යන් ඉඳලා ලාස් වේගස් බලා යන ගමනේදී කොලරාඩෝ ප්‍රාන්තය සහ නෙවාඩා ප්‍රාන්තයේ සීමාවේ අපිට ලස්සන දෙයක් හම්බ වෙනවා. ඒක තමයි මේ හූවර් ඩෑම් එක. හූවර් ඩෑම් එක කියන්නේ 1931 සහ 1936 කියන කාලය ඇතුළත නිර්මාණය කරපු ඩෑම් එකක්. අපේ ලංකාවේ අපි ඩෑම් ගැන ගොඩක් අපි දන්නවා. අපිට ෆැමිලිය මොකද අපිට කොත්මලේ ජලාශය ඒ වගේ ගොඩක් ජලාශ තියෙනවා ලංකාවේ. ඒ වගේ තමයි ඇමරිකාවේ කොලරාඩෝ කියන ගංගාව මැදි කරලා නැත්තම් කොලරාඩෝ කියන ගංගාව හරස් කරලා ඒ පළාතේ මිනිස්සුන්ගේ ජල අවශ්‍යතාවය සහ විදුලි අවශ්‍යතාවය මේ කියන අවශ්‍යතා දෙකම සපුරන්න එයාලා නිර්මාණය කරපු විශාල ඩෑම් එකක් තමයි මේ හූවර් ඩෑම් එක කියන්නේ. මේක ලෝකයේ තියෙන අති විශාලම කොන්ක්‍රීට් ස්ට්‍රක්චර් එක. එහෙම නැත්තම් කොන්ක්‍රීට් වලින් නිර්මාණය කරපු විශාලම ස්ට්‍රක්චර් එක විදිහට දැනට අපිට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් අපි ලාස් වේගාස් වලට යන අතරතුරදී මේ හූවර් ඩෑම් එක ළඟත් නැවතිලා ඒකේ ලස්සනත් චුට්ටක් බැලුවා. ඉතින් මේ වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට බලා ගන්න හම්බෙන්නේ ඒ ලස්සන දර්ශන කීපයක්. You got it going on, I'll be there in a heartbeat. Tell me your favorite song, I'll put it on repeat. I could wait for